බදුරදිී එකතු වෙන එකම ඇති නේද පරාද වෙන්න කාලයක් ගස්්ටික පම් කර ඉට පස්සේ බෝම්බ ගෙනාව පෙල්ම පෙල්ලිසි මතක වෙන්න ෑන තවම ඒගල්ල සපොට්ට දෙනවන තවමන කතත් එල්ලා මහ බැංකුවක් කෙලක් නැත්තරම නැතිවුණ දැන් දැන්නම් දේශපල්ලිගෙන තනික විහිලුවක් විහිලු සපයන ස්ථානයක් සරහරදි මේම ගැතනකට එනකොට හැමතනම් බෑක් චෙක්කරවි යම්ප ආණ්ඩු තියනොට තමයි අර වියස වුණේ සජිත්තය ගැන වචනයක් කතා කර නෑන කටවාගෙන පැත්තරල හිටිය ඉල්ලගන්න ආවන සජිත් විදායක ජනාති අහෝසිකරට පස්සේ විදායක බලතර සේරමයන්නේ අගමැතිර ඇතු රගමැති කියන්නේ ඔය දැන් ඉන්න එකම තමයි වෙලා වෙනං ඕන කාටවත් දෙකර නැවෙන්න ඇති තනිනායකි අනුරු කුමාර කියන්න ඉතින් රතුවලි පැටියනේ ජනතා වාතනින් පොළවෙන් එක්කනෙන් නැකිට්ට යාතනකර විහිලු සපයෝ ගතරන කර මංහිතන්න මේ පරත් ඒවගේ දැක්වේ කියලා.